गुणपाल गुणपाल मैडम मुकद गुणपाल उन्हें मैडम गेट टू लगा मुकद गेट टू लगा मुनवाने मैडम महत्या महत्या मैं गेट टू है महत्या गिया पास मैं गेट टू है अरे रोत तो आवाद रोत की मैडम अरे बाइक के इन्ने मैडम गिया आवे मैडम एना मैं महत्या दिवाहन इस हरवा गया महत्या गियाट पास मम गेट टू वाहन वाणी मैडम गेट टू वेहुआट पास वाहन इसने किसी के मट पे इन्े अब गेट टू वाहन इसला वाहन पीट पास इंकूर आवना मट पेन मैडम मुखद मे मट आंदोलन गंड बारे मैं मेम इसम आवा औ मट विप मट आंदोलन गंड बैद मेहम आई आवत् ज्ञानी वाले कामर हिगर गंडो एम दिखना हरी हरी वाट बैंक मैं गांड के अंदा हरी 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 मट वेड़ी माधवी की आलुआ अनुराधिया हरी हरी की गिपा मम उबे अगकूलिए मम पिगा अद मैं ऑफिस परना मे की हित मम गेदरी गीय मैं गेटरी अने मंदा मटन दधवी सका मे कुटी मंगट की बोये गिदेट पैगा पलवी दवासे पोये अतदाने लिडको गटकी मम्मी का मे प्राक्टिस नवेन बंग बाल तीन दुटोर कथा कुटोर हेम गह गटम कुटकोटे हेम कील घट कुटर तमाइ कूर दी हेम गहट कुटे बैक हेब मे पार उमट अहूने सुपीर कील गह Gather in the office where the current vast data come anytime data package then dialog home broadband within ek yanne oy angelo kiyana minihath merla ne neve chief e body ekak minihage neve eka thamai ada courts wala kiyila tiyenne thi etukota ara manurange shirt ekak thibichchale etukota car ekak dikiye thibunale etukota ara bottle ekak thibichchale e angelo kiyane ow sir angelo ge amma ge dna ekka e blood match ena sir एक नहीं वैंजल होगी हा भाई प्रश्न दिए ने सर ये बोडिये का एंजल होगी दंगों के एंजल होगी खेला की हुए मैं निर्णामिक कॉल लगे हिन्ने ओ सर हा भाई एवं से अरे मैं बोडिये का वाल दापूत है ना खाना ये सैरम हारी सर आने के मैं राजनोद बोडिये का अंदर गाता नहीं सर अंदुना गाता किया नहीं थी एक हाथ कुनू इलाने तिब्बे अंदुना गाते अंदू बोली एक अन्नत बोडी खाला अभी नमक आवला ओ चीफ एवगे मे कणत्ते हम अरे जगज्जा मनुष्य कफ्लिन एक दिब आयुध ए सीरम लसन प्लान कर बोर वेलाकोट अरे माधवी की गिदर तिबिल हम वेच अंदु मई ले बोतले इतना मौका प्रश्न आगती ना सर मनुरांग अरेस्ट करे मनुरांग की पारणा के इधर तीन सर इतोट लेबोत ले शर्ट का हमने मनुरांग की अनीत गिदर दी एक तो कबड्डे का सपत्त पेटे अंगला दिबे सर मट दिन प्रश्न
सपात पेटी कवर हाट में हाट अरंगन गेदर अस्कर ओय ले बोतले कवर दिन विश्वास है सर मुके मुके अभी असं वटे एक मंकी मे मगुल अटर मुखी मरपूत मरी मुनाट महेत्र प्रगति ये तो और तमाय अभी हीरा गिन्नी अने मंदाई से बैठन ना तू अटा बैठा अने अम्मा पाप माँग आवाना घेमो ओकटा कांगड़ी पुपुरण देखा देने मुकदे मुकटे दाने ओया उते कले शेप पेकट का तागरण गी दंग आरागे नी मनोद किया नी हाँ हाँ कपाण्डे बेरिया ती बिंड हादने वाई मगे दरवागे तेन मगे दरवागे दैवाका मुगे कथा अरे मे ओया हम परेशम इंडो मंतेन विवाहत्यान हिंगाने कपे दरुआ गिटर हिंगगन बलानी पैदा हुए खाता हरे ने का सिंह है वागे हरे हरे दें किया ने को मुकद दूने किया ला अरु अपे दरुआ टन नोसे हैंड दोस किया ला गिटरी न्यान डे मरु किया ने ओगोला ना तो मोले किया ला कक्ने ने वो मुकड़ा देखे कांगे साउथ ने अपे लमाइंगे इवाल यावान ने यावान ने ये मोनाद सिद्ध वेन्नी किया ला देना कांड दम बेलुआ किया मुकद दीना प्रयोजनी प्रयोजनी मगे दरुआ टाई थी देपल आरक्षा कर ला देने का ओयाई दरुआई देना दुख महानसीन हम बकर का तू देवाल मैं कोई बात तेरे हिंगाने कुटाई अरे गैनी कुटाई भुगतने में निंदे दिल बालांगी ने केला तो मटकी हमने ओये उरुमे आरक्षा कर गांडे की हिला आसनी टा मौकरे प्रश्न या कुनो एक वाब बाला गांडे हरि आसनी टा प्रश्न या कुन ऐ मकल लोहे ना माय कला बेरेंड अने मंदर ने मटरन थाम बे ओगलंग तेरुंग गांडे आपे मुकुटा दवे आहा क्या ना ते को उठते भी आपे सतुट ने ते कर गांडे सतुट मगे सतुट नाला हूंगा अक्ल मट आए आलू तेन नर तर सतुट हकने मनु सत्कार मेहूम पूर्ण दायकत्वय डायलॉग आई अंडरस्टैंड ब्रो बट इट्स डैम रिस्की एट दिस मोमेंट ओके व्हाट काइंड ऑफ अ क्वांटिटी आर यू टॉकिंग अबाउट हियर Okay, let's see what we can do. But I need to sort out some issues first. Sorry, I can't disclose a number now. But I will contact you again. Okay. I'll think about it and let you know. My friend, to do whatever. We need to get out of this danger zone. Understood? Okay. Sure. Bye. ඉතින් ෆෝන් එකක් නැත්තම් අපි අනුරාධ අංකල්ට ෆෝන් එකක් අරන් දෙමුකෝ. ඔය අනුරාධ අංකල් ගැන ටිරන් අංකල් ඉන්න තැන කතා කරන්න එපා පුතේ. ඇයි? ටිරන් අංකල් කැමති නැහැ නේ අනුරාධ අංකල්ට. ඉතින් එයා කැමති නැති වුණාට මම කැමති ඉන්නේ. හරි හරි. ඔයා කැමති නම් අම්මිත් එක්ක කතා කරන්න. ඒත් ටිරන් අංකල් ඉන්න තැන කතා කරන්න එපා. එයාට කේන්ති යනවනේ. ඇයි අනුරාධ අංකල් එක තරහා? ඒක මන් දන්නේ නැහැ පුතේ. මම ටිරන් අංකල්ගෙන් අහන්නද? එපා එපා. පිස්සුද? මොකක්ද අම්මගේ පුතාගේ කතාව? නෑ මේ මෙයාට මේ කතන්දරයක් කියලා දෙන්නලු. කතන්දරය? පුතා දැන් යන්නකෝ. ඇයි යන්නේ?
මටයි ටිරන් අංකල්ටයි ටිකක් කතා කරන්න ඕනේ. අනේ අම්මි කියලා තියනව නේද ලොකු අය කතා කරන තැන්වල පොඩි අයට ඉන්න එපා කියලා. එහෙනම් පොඩි අය කතා කරන තැන්වල ලොකු අය ඉන්නේ. හරිද අම්මි එක සැරයක් කිව්වනේ යන්නකො කියන දේවල්. යන්න. මොකද ඒ දරුවට සැරකලේ? මං සැරකලේ නෑනේ. නැත්තම මොකද? දරුවා බය වෙලා ගියේ. හරි මං ආයෙ හැම නොකර ඉන්න. නෑ මං කියන්නේ ඒක නෙවෙයි. හරි ඉතින්. දැන් ඒ කතාව එතනින් ඉවරයි. මට වඩා කතාවක් තියෙනවා කියන්න. ඔය හැම කතාවකටම වැඩිය මට මගේ දරුවා වටිනවා. මං අද ලෝයට කතා කළා. ලෝයට? ඒ මොකටද? මිනිහා කියනවා මනුරංග ජීවිතුන් අතර හිටියත් නැතත් අපේ කසාදේ වළංගුයි කියලා. මොකද අපි කසාද බැන්දේ මනුරංග ජීවිතුන් අතර නැහැ කියලා ඔප්පුනාට පස්සේ. ඒක නිසා ඔයා හිත කලබල කරගන්න ඕනේ නැහැ. අපි දෙන්නට වෙන් වෙන්න සිද්ධ වෙන්නෙත් නැහැ. ඒ කියන්නේ? ඒ කියන්නේ මනුරංගයා කකුල් දෙකෙන් නෙමේ ඔළුවෙන් හිටන් ආවත් ඔයාවත් සෙනරුවත් එයාට අයිති කරගන්න බෑ. ඒ ඔක්කොම අයිති මට. මට තේරෙන්නේ නැහැ අනේ මොනවා වෙන්න යනවද කියලා. ඒක තේරුම් ගන්න ඒ තරම් අමාරු දෙයක් නෙවෙයි. ඕනේ නම් මං ආව ලෝයගාවට එක්කගෙන යන්න. ඒක නෙවෙයි. මට දැනගන්න ඕනේ ඇයි අද අර කෙල්ල මෙහාට ආවේ කියලා. කවුද රූද්ද? රූද්ද මොකද මම දන්නේ නැහැ. අර මට වෙඩි තියපු කෙල්ල. මං දන්නේ නැහැ. දන්නේ නැති වෙන්න බෑනේ. ඒ කෙල්ල මෙහාට ආවේ මම නැහැ කියලා හිතාගෙන. වෙන කොහෙ හරියන්නේ නැති ඉතින්. මේ පාර කෙලින්ම තියෙන්නේ මේ ගෙදරට. මේ පාරෙන් එන මිනිස්සු ඉන්නේ මේ ගෙදරට. දැන් එතකොට මේ පාර දෙපැත්තේ ඕන තරම් ගෙවල් තියෙන්නේ. දැන් ඒ ගෙවල් වල ඉන්න දේ කෙල්ලගේ යාළුවෝ. කිතින් මන් දන්නේ කොහොම හරි. එයා මෙහෙනවා කියලා මට කිව්වෙත් නැහැ මන් දන්නෙත් නැහැ. බලමුකෝ. බලමුකෝ. මම ආස නැත්තොත් වහලා ගැහිල්ලට. මං කාටවත් වහලා ගැහුවේ නැහැ. අනික මන් රූත් වෙනවා කියලා දන්නේ නැහැ කිව්වේ මන් දන්නේ නැති හින්දා. මට වඩා බොරු කියන්න හේතුවක් නැහැ. මොකෝ තමයි කල්පනාවේ? මොකොත් නැහැ. මොකොත් නැහැ. බොරු කියන්න එපා ඉසේ බොරු කියන්න එපා. ඇයි මොකද? ඇයි මොකද? තමුසේ දැනුත් කල්පනා කරන්නේ අසනි බේබි ගැන. මේ කෙල්ලව මේ පාර දැලේ දාගන්නේ කොහොමද කියලා. ඇත්ත. ගුණ බාලංගලට පරචිත්ත විඥානේ තියෙනවද? පරචිත්ත විඥානේ නෙමෙයි ඉසේ. පරචිත්ත විඥානන ඥාණය. මොකක් හරි. වාට ඒක නැහනේ. මට ඒක නැති වුණාට මූණු සාත්‍රයේ මට තියෙනෝනේ. ඕනම කෙනෙකුගේ මූණ බලලා මට අභ්‍යන්තරේ කියන්න පුළුවන්. බයිලා තමයි. මොකෝ බයිලා තමයි කියන්නේ? මිනිහෙක්ගේ මූණ බලලා ගෑනුදු පිරිමිද කියලා අඳුර ගන්න බැරි ඔයා කියයි යවුවා. ඔය තමස කියන්නේ අර කළු කෙල්ල ගැනනේ. මේ අදත් ආවා කියන්නේ. ඔව් ඉතින් ඔයා එයාට කතා කරේ සර් කියලානේ. ඒකනේ මං තමසට කිව්වේ. කෙනෙක්ව අභ්‍යන්තරයෙන් අඳුර ගන්න පුළුවන්ද? බාහිරින් අඳුර ගන්න පුළුවන්ද කියලා. මිනිහෙක්ව බාහිරින් අඳුර ගන්න බැරි ඔයාට අභ්‍යන්තර ගැන මොන කතාද ගුණ පාලංක? තමුසේ එහෙම කතා කරන්න එපා ඉසේ. මේ ගෙදරට එන යන අය ගැන මම බොහෝම අභ්‍යන්තරය ගැන දන්නවා. මම පෙලක් අය ගැන කියලා තියෙනවා, පෙලක් අය ගැන කියලා නැහැ. හරි. එහෙනම් මගේ අභ්‍යන්තරය ගැන පොඩ්ඩක් කියන්නකෝ. තමුසේ ගැනද? තමුසේ මහා කපටියෙක්. තමුසේ මේ ආවේ ගෙදර ආරක්ෂා කරන්න නෙමෙයි. තමුසේ ආවේ අනුන්ගේ කොන්තරත්වයකට. ඒ කොන්තරත්වය අවසන් වුණාට පස්සේ තමුසේ මෙතනින් මාරු වෙනවා. හරිද? මොකද්ද දන්නේ කොන්තරත්වය? මං ඒක කියන්නම් පෙන්ෂන් ගිය දාට. තමුසේගේ කොන්තරත්වයයි අනිත් අයගේ කොන්තරත්වයයි මං එදාට කියනවා. අන්න එදාට තමුසේට තේරුම් යයි මේ ගුණපාල කවුද කියලා. මාධවි, ඔයාගේ අවශ්‍යතාවය මනුරංගව මේ ගෙදරට ගෙන්න ගන්න එක නම් ඒක මට කෙලින්ම කියන්න. දැන් එහෙම එකක් කිව්වේ නෑනේ.
ඒක නෝ වහින් හොරෝ කියන්නේ. ඒක නෝ අර මාව රුස්සන්නේ නැත්තේ. දැන් කවුද කිව්ව රුස්සන්නේ නැහැ කියලා? මට නම් හිතෙන්නේ මම මේ හැමදේම කලින් දැනගෙන හිටියා. මනුරංග මැරිලා නැහැ කියන එකත් ඔයා දැනගෙන හිටියා. පිස්සුද ආට? එමන ඇයි ඔයා සෙන්රුවේ කාමරේ නිදාගන්නේ? මං ඒකට හේතු ඔයාට කිව්වනේ. මේ මාදවි ඔයාට ඔය හේතු. අම්මි නිදි මතන්. අන ගිල නිදි කරවන්න. කාංචනා කාංචනා නෝනා මේ බේබිට නිදි මතයිලු නිදි කරවන්නකෝ. අම්මි තෙන්නකෝ. අම්මි කතාවක් නේ පුතා මම මේ කිවර කරලෙන්න. නෑ නෑ ඕන්නෑ. වාඩ වඩා වැදගත් දේ කියලා කරන්නකෝ. කාංචනා මට ඔෆිස් එකට තේ එකක් ගෙවන්න. මට තමයි කියන්නේ අම්මෙන් ඉල්ලන් කනවා කියලා. आशा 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 එනවා මෙන්න මේ තේ ටිකට සීන් ටිකක් දාලා විමලියයි දීපා මං කක්කුසියට ගිහින් එන්න හතර දිනකටම හදන්නද එපා එපා විමලියයි යට දීපන්කො සීන් විතරයි දාන්න තියෙන්නේ मेक तुरु करता मैं निदा गाणी